ලාංකික වනපෙත් අතර සැඟවුණු සියවස් ගණනාවක් භක්තියත් විශ්වාසයත් ජනප්‍රවාදයත් එකට බැඳුණු පූජනීය බිමක්. ඒ තමයි කතරගම. බෞද්ධ, හින්දු, මුස්ලිම් සහ වැදි සම්ප්‍රදායන් එක්ව හමුවන මේ අද්විතීය භූමියට වසර පුරාම දෙස් විදෙස් ලක්ෂ සංඛ්‍යාත බැතිමතුන් පැමිණෙන්නේ තම සිත්හි ප්‍රාර්ථනාවන් පොදිබැදගෙනය. වනාන්තරයේ නිහඬ බවත් මැණික් ගඟේ ගලා යන දිය රැළිත් සියවස් ගණනාවක ජනප්‍රවාදයත් අදත් මෙහි හුස්ම ගන්නවා. ශ්‍රී ලංකාවේ වඩාත් ගෞරවයට පාත්‍ර වූ දේවත්වයන් අතර කතරගම දෙවියන්ට හිමිවන්නේ සුවිශේෂී ස්ථානයක්. දකුණු ලංකාවේ පූජනීය කතරගම පින්බිම කේන්ද්‍ර කරගත් මෙම දේව වන්දනාව සියවස් ගණනාවක් පුරා ශ්‍රී ලාංකික ජනජීවිතය හා බැඳී පවතිනවා. ඉතිහාසයත් ජනප්‍රවාදයත් විශ්වාසයත් එකට බැඳුණු ඒ අපූරු කතාවයි තේන්නෝරු. බෞද්ධ සම්ප්‍රදායේ කතරගම දෙවියන් බුදු සසුනේ ආරක්ෂක දේවතාවකු ලෙස ගෞරවයට පාත්‍ර වෙනවා. හින්දු සම්ප්‍රදායේදී ස්කන්ධ කුමාරයවත් මුරුගන් ලෙසයි වන්දනාවට පාත්‍ර වන්නේ. වැදි සම්ප්‍රදායේදී වැදි ජනයා කතරගම දෙවියන් ලෙස හඳුන්වනවා. මෙලෙස විවිධ ආගම් හා සංස්කෘතීන් එකම දේවත්වයෙන් ගෞරවයෙන් වන්දනා කරන ස්ථාන ලෝකයේ විරලයි. ඒ අර්ථයෙන් ගත් කල කතරගම ආගමික සහජීවනයේ සුවිශේෂී ස්ථානයක්. බැතිමතුන්ගේ විශ්වාසයට අනුව කතරගම දෙවියන් කරුණාව, ධෛර්යය, ආරක්ෂාව හා යහපත ලබා දෙන දේවත්වයක් නිසා දෙස් විදෙස් බැතිමතුන් පැමිණෙනවා. අඩි දහස් ගණන් දුර ගෙවා පාදයාත්‍රාවේ පැමිණෙන බැතිමතුන් දේව ආශිර්වාදය ලබා ගන්නවා. මෙම
පෝජනීය පින්බිමේ බැතිමතුන් බොහෝ දෙනාගේ නලල මත සුදු පැහැති තින්නෝරු තැවරෙන්නේ දේව ආශිර්වාදය මතින්මයි. එය හුදෙක් විභූතියක් නොවෙයි. භක්තියේ සලකුණයි. ආශිර්වාදයේ සංකේතයයි. පරම්පරා ගණනාවක් සුරැකුණු අභිරහසක්. තින්නූර් පරහඳ නැතිනම් විභූති කතරගම දේවාලයට පැමිණෙන සියලු බැතිමතුන්ගේ නළලට දේවාශිර්වාදයක් විදිහට ආලේපනය කිරීමට භාවිතා කරන චිරාගත සම්ප්‍රදායික පිළිවෙත. තින්නෝරුවේ මූලාරම්භය විවිධ ජනප්‍රවාද සහ ආගමික සම්ප්‍රදායන් අද දක්වාම පරම්පරාවෙන් පරම්පරාවට සම්ප්‍රේෂණය වෙනවා. මේ තින්නෝර් ලංකාවේ අපිට විශේෂයෙන් කතරගම විතරමයි තියෙන්නේ. කතරගම දේවාලයට ඔබ්බෙන් බිම්කඩක තියෙනවා මහ පොළොවේ මතුවෙන්. ඒ මතුවෙනකොට මේ දේව සම්ප්‍රදායත් එක්ක බැඳිලා තියෙන. වෙන දේ තමයි ඔන්න කතරගම පෙරහැර සමය උදා වෙනකොට අන්නේ කාලෙදී කප හිටවනවනේ. කප හිටෙව්වට පස්සේ තමයි තින්නූර් මේ පොළොවෙන් මතුවෙන්නේ. එතකොට පොළොව කනින්නට ඕනේ. පොළොව කැනලිවරලා තමයි තින්නූර් මතු කරලා ගන්න ඕනේ. කුඩා කැට විශේෂයක් සුදු පැහැති කැට විශේෂයක් විදිහට තියෙන්නේ. ඊට පස්සේ ඒක අවුවේ හොඳින් වේලන්න ඕනේ. අවුවේ වේලනකොට ඊටාම තුනී පිටි බවට පත් වෙනවා. අන්නේ තුනීයට පිටි බවට පත් වෙච්ච දේ තමයි ඔබේ බැතිමතුන්ගේ නල්ලට අර කතරගම දේවාලයට පැමිණෙනකොට දේව ආශිර්වාදයක් විදිහට නළලේ ගන්න. මේ විශේෂත්වය වෙන්නේ කතරගම දේව පුරාණෝක්ති තියෙනවා. මෙන්න මේ පුරාණෝක්තියක් එක්ක බැඳුණු පුරාණෝක්ති කතාවක් තියෙනවා දෙවියන් හා සම්බන්ධ. අන්න ඒ නිසා තමයි තින්නූර් ලැබුණාය කියලා කියන්නේ. හින්දු සම්ප්‍රදායන්ට අනුව අසුර බලවේගය පරාජය කර ධර්මයේ ජයග්‍රහණය තහවුරු කළ ස්කන්ධ කුමාරයාගේ දේව ක්‍රියාව සමග තින්නෝරු සම්බන්ධ වූ බව බැතිමතුන් විශ්වාස කරනවා. හිමාල කඳුමුදුනේ ඇති මෘත සංජීව නම් ඖෂධයෙන් පිරුණු කන්ද අසුරයා විසින් ශ්‍රී ලාංකික බිමට රැගෙන ආවෙන් එයින් කිපුණු කඳ කුමාරයා ඖෂධ පැලෑටි පිරි කන්ද ගිනිගෙන අලු ගොඩක් බවට පත් කළ බවත් එම අලු අද තින්නෝරු ලෙස ගොඩගන්නා බවයි ජනප්‍රවාදයේ පැවසෙන්නේ. ඒ සම්ප්‍රදායේදී සුදු පැහැති විභූතිය වන තින්නෝරු අහංකාරය දානය වී පවිත්‍රත්වය උදාවීමේ සංකේතයක් ලෙස සලකනවා. වැඩි ජනතාව අතර හැදී වැඩුණු වල්ලි අම්මාට ආදරයෙන් බැඳුණු ස්කන්ධ කුමාරයා විවිධ වෙස් ගනිමින් ඇය වෙත පැමිණි බවත් ඇගේ කැමැත්ත ඇතිව ඔවුන්ගේ විවාහ මංගල්‍යය පැවති බවයි ජනප්‍රවාදයේ සඳහන් වන්නේ. ඒ සිදුවීම කතරගම පින්බිම සඳහා අනුස්මරණීය පුරාවෘත්තයක් බව බැතිමතුන් විශ්වාස කරනවා. එම මංගල්‍යයට තින්නෝරු යොදාගත් බවත් පවිත්‍රත්වයේ හා දේව ආශිර්වාදයේ සංකේතය බවත් බැතිමතුන් විශ්වාස කරනවා. වල්ලි අම්මාගේ භක්තිය කතරගම දෙවියන්ගේ කරුණාව හා තින්නෝරුවේ පවිත්‍රත්වය කතරගම පින්බිමේ ආගමික සම්ප්‍රදායන් තුළ එකිනෙකා බැඳුණු අගනා උරුමයක්. ලෝකයේ අනෙක් රටවල ගත්තාම විශේෂයෙන් ඉන්දියාවේ එහෙම තින්නූර් භාවිතාව තියෙනවා. හැබැයි ඒගොල්ලෝ කරන දේ වියලි ගොම ඒ වගේම තමයි පිදුරුත් එකට පුලුස්සන. පුලුස්සලා අන්නේ අලු කොටස් තමයි තින්නූර් විදියට ගන්න. ලංකාවේ කතරගමෙන් මේ පෙරහැර සමයේදී විතරක් මතුවෙන තින්නූර් විශේෂය තමයි ඉන්දියාවටත් අරගෙන යන්නේ. එතකොට ලංකාවේ සෙසු දේවාලවලටත් අරන් යනවා. ලොව ඇති ඕනෑම දේවාලයකට කෝවිලකට පැමිණෙන බැතිමතුන්ට දේව ආශිර්වාදය ප්‍රාර්ථනා කර නළලේ ආලේප කරන්නේ තින්නෝරුයි. තින්නෝරු විභූති පරහඳ යන නම් වලින්ද මෙය හඳුන්වනවා.
කතරගමදී නම් කපු මහතා ආශිර්වාද කර ඔහුම බැතිමතුන්ගේ නළලේ තින්නෝරු ගානවා. තින්නෝරු හෙවත් විභූති නම් සුදු පැහැති පිටිවැනි පාෂාණකුඩු ලොව ස්වභාවිකම ලැබෙන එකම ස්ථානය ඇත්තේ කතරගමම පමණයි. ඉන්දියාවේද කෝවිල් සඳහා විශාල වශයෙන් විභූති තනා ගන්නවා. ඔවුන් තින්නෝරු නිපදවන්නේ වියලාගත් ගොම මතට පිදුරු දමා හොඳින් ගිනි අවුලවා ගැනීමෙන් පසු එකතු වන අළුවලින්. එය තැනීමත් පූජනීය කාර්යයක් ලෙස සිදු කරන්නේ වේද මන්තර ගායනා කරමින්. එසේ තනන තින්නෝරු පැකට් කර විකිරීමත් ඉන්දියාවේ සිදුවෙනවා. අනිත් පැත්තෙන් අර පෙරහැර සමයේ දින කීපයකට විතරක් සීමා වෙලා ලැබෙන ආශිර්වාදාත්මක වස්තුවක් විදිහට පිළිගන්නේ. ඔන්න පෙරහැර ඉවර වෙනවා. දිය කැපුම් හමාර වෙනවත් එක්කම තින්නූර් නැවතත් අර මහ පොළවේ තරමක් විශාල කැට බවට පත් වෙන. එතකොට තින්නූර් විදිහට ගන්න බෑ. ඒවා පොළවේ පස් බවට පත් වෙනවා. ඒ නිසාම මේ ප්‍රදේශයේ තින්නූර් අර නෙලා ගන්න උදවිය. මේකට කියන්නේ පොළවෙන් ගන්නකොට තින්නූර් නෙලනමයි කියලා කියන්නේ. තින්නූර් නෙලා ගන්න උදවිය කියනවා දේව කැමැත්තෙන් දෙනවා, දේව කැමැත්තෙන් හංගනවයි කියලා. තින්නෝරු කතරගමදී ස්වභාවිකවම හට ගැනීම දේව හාස්කමක් බව කතරගම වැසියන්ගේ විශ්වාසයයි. කතරගම දේවාලයේ සෑම පූජාවක් අවසානයේදී බැතිමතුන්ට තින්නෝරු ලබාවීම සිරිතක්. දේවාලය වෙත පැමිණෙන සෑම බැතිමතුකුම සිය නළලේ තින්නෝරු ආලේප කර ගැනීමට කැමැත්තක් දක්වනවා. ශ්‍රී ලංකාවේ පවතින අනෙක් දේවාල සහ කෝවිල්වලත් බැතිමතුන්ට තින්නෝරු ලබා දෙනවා. අලුත් වාහනයක් රැගෙන කතරගම පැමිණෙන බැතිමතුන් සිය වාහනයට තින්නෝරු කුඩු ඉසීම හෝ එහි තින්නෝරු වලින් දේව සංකේත ඇදීමත් දැකගත හැකි. වසරකදීම කතරගම ඇසෙල උළෙල ආසන්න වන ජූලි මාසය ආසන්නේ සුදු පැහැති පිටිවැනි මෙම ද්‍රව්‍ය පොළොවේ හටගන්නවා. තින්නෝරු පිහිටි බිම කතරගම වැඩ සිටි කන්දට ඒසාන දෙසින් සහ ප්‍රකාශ කන්දට උතුරින් මහා දේවාලයට ගිනිකොන දිසාවෙන් පිහිටි වන වදුලක්. වර්තමානයේ මෙම ප්‍රදේශය හුණු කැටවෙල ලෙසයි හඳුන්වන්නේ. එය පිහිටා ඇත්තේ දෙටගමුව ග්‍රාම සේවා වසමේ. අතීතයේදී එය තිරිනෝරුමල විභූති කන්ද ලෙසත් හඳුන්වා තිබෙනවා. මේක කියන සුවිශේෂීත්වය තමයි මුළු ලෝකෙන්ම ශ්‍රී ලංකාවේ පමණයි මෙම තින්නෝරු අපිට මුණ ගැහෙන්නේ. ඒ වගේම ඉන්දියාව වැනි රටවලට පවා ගෙනියන්නේ මේ ශ්‍රී ලංකාවෙන්. ශ්‍රී ලංකාවෙනුත් කතරගම ප්‍රදේශයේ මේ කොච්චිපතාන කියන ප්‍රදේශයට සුවිශේෂී ආවේනික වස්තුවක් තමයි මේ තින්නෝරු. ඇත්තටම ඒකේ තියෙන තව සුවිශේෂීත්වයක් තමයි මේ තින්නෝරු මතුවෙන්නේ කප්පිටෙව්වට පස්සේ පෙරහැරට මහ පෙරහැරට සිරිතක් වශයෙන් කප්පිටෙව්වට පස්සේ තමයි තින්නෝරු මතුවෙන්නේ. මේ මතුවෙන ස්ථානයක් අපිට නිශ්චිතව අඳුර ගන්න බෑ. ඒ කෙසේ වෙතත් මේ කොච්චිපතාන් ප්‍රදේශයේ ආශ්‍රිතව මතුවෙලා දිය කැපුවට පස්සේ කෙමෙන් ඡය වෙලා යනවා. අතීතයේ සිට කතරගම දේවාලයට සහ විවිධ දේවාල කෝවිල් වෙත තින්නෝරු ලබා ගන්නා මෙම පාෂාණයේ ඇති හුණු කැටවල ඉඩම දෙවියන් වෙනුවෙන් වෙන් වූ ස්ථානයක් බවට පැවතුණා. ඒ අවට මිනිස් වාසයෙන් තොර වනගත වටපිටාවක් තමයි පැවතුනේ. ඇසළ මංගල්‍යය ලංවීමත් සමග කුඩා කැට වශයෙන් පස්වල හටගන්නා තින්නෝරු මාස 3ක් වැනි කෙටි කාලයකින් නැවත ගල් වී අතුරුදන්ව යනවා. මේ තින්නෝරු කැඩිල්ල අපිට හිතන දවසට කරන්න බෑ. තින්නෝරු කඩන්න පුළුවන් වෙන්නේ කතරගම මහා දේවාලේ කප් හිටවල. ඉවර වුණාට පස්සේ ඊට පහවදා වගේ ඉඳලම තමයි අපි මේක මස් මාළු කරවල බිත්තරයක් හාල්මැස්සෙක්වත් ගෙදරක පැලක කන්නේ නැතුව ඉඳලා තමයි අපි මේ වැඩේ කරන්නේ. මේක අදක ඊයක ඉඳලා පැවතිච්ච කන්නේ මේක දුටුගැමුණු මහ රජුරුවන්ගේ කාලේ ඉඳලම මේ තින්නෝරු කියන ද්‍රව්‍ය මිනිස්සුෝ පාවිච්චි කරලා තියෙනවා. දේවාලේ පූජාවට අරන් තියෙනවා. එතකොට මේ තින්නෝරු හැදිලා තියෙන්නේ කතරගම දෙවියන්ගේ හනුවසෙන්. ඒ හනුවස තියෙන්නේ අසුරුමාර යුද්ධේ පරාද කෙරේ කතරගම දෙවියෝ. ඒ පරාද කරපු
වෙලාවේ දෙවියෝ කියන්නේ ඇවිල්ලා බොහොම බලගතු මන්ත්‍ර දන්න දෙවි කෙනෙක්. ඒ දෙවියෝ අසුරයා පරාද කරන්න හිඳපු තැන් වලට පොළොව යටින් ගිනි කඳු ගෙවලා තියෙනවා. පිච්චිලා උණු වෙලා යා. එහෙම කළා ඒ අසුර දෙවියෝ පරද්දලා තියෙනවා. අසුර දෙවියෝ පෙරදිච්ච තැන් වල තමයි මේ ඔය ද්‍රව්‍ය පිහිටලා තියෙන්නේ. තින්නෝරු හටගන්නා කාලයේදී කතරගම ප්‍රදේශවාසීන් මස් මාංශයෙන් තොරව බේවි දෙවියන්ට බාරහාර වී තින්නෝරු නෙලා ගැනීමට පැමිණෙනවා. ඔවුන් පොළොවේ මතු පිට සිට අඩි 3ක් පමණ ගැඹුරට බලක් කැපීමෙන් පසු කුඩා දෝනා ලෙස හාරමින් මෙම ද්‍රව්‍ය ලබා ගැනීම සිදු වෙනවා. ඉන්පසු ඒවා එකතු කර හලා ගල්වැලි ඉවත් කරනවා. සුදු වූ මෙම කැට අව්වේ වියලාගෙන පිටි බවට පත් කර හලාගෙන දේවාලයට ලබා දීම සිදු වෙනවා. පුරාණයේ පටන්ම තින්නෝරු නෙලීම සිදු කරන පාරම්පරික පිරිසක් කතරගම සිටිනවා. ලබා ගන්නා තින්නෝරු ශ්‍රී ලංකාවේ පිහිටි වෙනත් දේවාල කෝවිල් වෙත විකිණීමත් සිදු වෙනවා. ඒකවිල්ල වස්තුවක් නේ. ඇත්තටම ලෝකෙම වස්තුවක් මේක. පඳුරක් ගැටගාලා මේ ඔක්කොම කරලා මෙතනට එන්නේ කතරගමගේ ආශිර්වාදත් එක්ක. මොකද නැත්නම් දෝනාවක් ගාලා සාමාන්‍යයෙන් තුලදී මැණික් ගල් ගන්න ගියාම කොහොමද වෙන්නේ? සාමාන්‍ය තට්ටුපතල් තියෙනෝනේ. ඒ වගේ පතල් තට්ටු ගහනවනේ මෙතන ඇතුළට යන්න. අපි මේ දෝනා මොකද දෙයියන්ගේ විශ්වාසයෙන් තමයි මේ දේ කරගෙන යන්නේ අපි. ඒතකොට තට්ටුපතල මොකද මේකේ නෑ. ඔච්චර ලොකු දෝනාවක් තුනද අපිට කතරගම පිට වෙලා පින් සිද්ධ වෙන අපි එතන යනවා. කතරගමට පැමිණෙන ඉන්දීය හින්දි බැතිමතුන් ඉන්දියාවේ ඇති කෝවිල් සඳහාත් කතරගම තින්නෝරු රැගෙන යාම සිදු වෙනවා. වෙසප්පුවට කප්පින්න ඕනේ. කතරගම පෙරහැරට. ඊට දවස් 7ක් ඉස්සෙල්ලා පේ වෙනවා සතියක්. ඒකල 8 වෙනි දවසට අපි ඇවිල්ලා මේ පතල කපන තැන තින්නෝරු පතලකට බහිනවා නම් එතන පස් ටිකක් අයින් කරලා යකඩේ ගහලා හොල්ලලා යට බස්සනවා. බස්සලා ඇදලා අරන් බැලුවම ඒ යකඩේට උඩම තින්නෝරු තියෙනවා නම් අහු වෙනවා. සාමාන්‍ය මේක අර තින්නෝරු ගල් වර්ගයේ තියෙනවා. ඒ ගල් වර්ගයේ තියෙනවා නම් ඒත් යකඩේට දැනිලා යකඩේ පටලැවිලා අර කුඩු පාර ගෑවුනාම එතන කපලා කැණීම කරලා බලනවා. ඒ බලලා පහනක් පත්තු කරලා දෙවියන්ට වැඳලා බුදුන් වැඳලා තමයි මේ පතල අල්ලන්නේ. දැන් මම මේක අවුරුදු 6ක් මේ කරලා මේ 7 වෙනි අවුරුද්දේ තමයි මේ 7 වෙනි පෙරහැරකට තමයි මේ සැරේ මේ කපන්නේ. කළා මේ තින්නෝරු පතේට වැඳලා තමයි පළවෙනියෙන්ම උදැල්ල ගහන්නේ. උදැල්ලකට මෙහෙම කළා පොඩ්ඩක් වැඳලා කියලා ගන්නවා බුදුන්ගේ තරණයි දෙවියන්ගේම පිටයි කියලා. දැන් වැහි කාලේට තින්නෝරු කඩන්න බෑ. මිනිස්සු හිතනවා වැස්සම පෙඟිලා මේක නිකන් ගන්න නැහැ කියලා. වැහි කාලේට ඔయిత වැඩි අන්තයි තනිකරම පර්වත ගලක් කටුවෙන්වත් කඩන්න බෑ ගැහුවට. කැපෙන්නේ නැහැ. කැඩිලා එන්නේ නැහැ. අභාජනයකට ගන්න බෑ. තනිකර පර්වත ගලක් වෙනවා. ගල් පර්වතයක්. නමුත් වෙසප්පෝයට කප්පින්දුවට පස්සේ නිකන් පිටි ගොඩක් බවට පත් වෙනවා. මේක දෙවියන්ගේම දෙයක් හින්දා තමයි මේ විදියට පැවතිලා තියෙන්නේ. දෙවියන් වෙනුවෙන් කරන පුදසිරිත්වලදී සමහර බැතිමතුන් ශාරීරික වදහිංසා හා වේදනා ඇතිකරවන කාර්යන්හි යෙදෙනවා. ශරීරය පුරා කටු ගසාගෙන එම කටුවලින් හම ඇදී යනසේ එල්ලෙමින් ඔවුන් සිටිනු දැකගත හැකි. එහිදී ඇතිවන තුවාලවලට ඖෂධ ප්‍රතිකාරයක් කරන්නේ නැහැ. කතරගම මහා දේවාලයේදී ඔවුනට කරන්නේ තුවාල ඇති ස්ථානවල තින්නෝරු ආලේපය පමණයි. අපේ තාත්තලා අපි එක්කගෙන අවුරුදු 7 වෙනිදා අපි එක්කන් ආවේ මස් මාළු ටිකක් කන්න දෙන්නේ කියන්නේ කප්පි හිටින ඒකට මස් මාළු කන්න දෙන්නේ නැහැ. අපේ තාත්තලා අපේ ගෙදර ගෙවල් වල තුයන්නේ නැහැ. තාත්තා එක්කන් ඇවිල්ලා ආත්ම තින්නු කරන අපි බලන් ඉන්නෝ හැමදේම පුරුදු කරනවා. පුතේ මේමය කරන්න ඕනේ පුතේ මේමය කරන්න ඕනේ කියලා තේරුම් කරලා දෙනවා අපිට. ඒ ඉතින් ඒ කාලේ ඉඳලම තාමත් එනකොට අපි එනකොට තාත්තා එක්කන් ඉන්නේ රිදි කෑල්ලක් පතුරුදි කෑල්ලක් බැඳගෙන එක්කන් ඇවිල්ලා පඳුරක් බැඳලා මෙතන හොඳ අපිට මෙතන කඩන් පුතේ මෙතන බලන්න පුතේ කියලා එහෙම වලවල් දදා යනවා එහෙම. ඒ වලවල් දදා සමහරට තනි වලෙන් හම්බෙන්න පුළුවන්. සමහරට වලවල් 25ක් දාලා අවු වෙන්න පුළුවන්. ඒක තියෙන දෙයියහම් දෙන වාසනාවන්ත දෙත්ත මේක.
කතරගම හුදෙක් වන්දනාබිමක් නොවෙයි. එය විශ්වාසය, භක්තිය, ඉතිහාසය, ජනප්‍රවාදය හා සංස්කෘතිය එක්ව ජීවමානව පවතින පූජනීය බිමක්. දේව විශ්වාසයන් එක්ක තමයි මේ සම්ප්‍රදාය මතුවෙලා තියෙන්නේ. එතකොටම හැබැයි මේ විශේෂිත භූමි ප්‍රදේශයක් දේව සම්ප්‍රදායත් එක්ක බැඳුණු ඒ වගේම තමයි ආශිර්වාදාත්මක පිළිවෙලක් පරම්පරා ගණනාවක ජීව උරුමයක්. මේ උරුමය අද මේ සීමා සහිත බිම් කඩකට තහවුරු වෙලානේ තියෙන්නේ. හැබැයි නූතනයට වෙනකොට මේ බිම් ඒ ස්වභාවික වේ ප්‍රජාවගෙන් ඈත්වෙමින් නැත්තම් උරුම හිමිකම් නැති වෙමින් තියෙනවා. මම හිතනවා මේකට රාජ්‍ය තාන්ත්‍රික මැදිහත් වීමක් වෙලා මේ බිම වෙන් කරලා දෙන්න ඕනේ තින්නෝර් නෙලා ගැනීම සඳහා පමණක්. මොකද මේ ප්‍රජාව සුළු කොටසක් ජීවත් වෙනවා විතරක් නෙමෙයි ලංකාවට විශාල අභිමානයක් වගේම තමයි විදේශ විනිමයකුත් ලැබෙන ඉන්දියාවට මේවා අලෙවි කිරීමෙන් වෙනත් රටවලට අලෙවි කිරීමෙන් ලංකාවේ සෙසු දේවාලවලට පවා සමහරු කැමැත්තෙන් භක්තියෙන් ගිහිල්ලා දුන්නත් මුදල් ගෙවීමක් කරන්නට ඕනේ. එතකොට මේ ප්‍රජාවක් ජීවත් වෙනවා. කුඩා කාලයකට ලැබෙන සම්පතක්. හැබැයි ඒ සම්පතත් එක්ක බැඳුණු ජන විශ්වාස පද්ධතියක් තියෙනවා. මේ වන විට තින්නෝරුවේ සාම්ප්‍රදායිකව කැනීම් කර්මාන්තයේ නිරත වෙන ශිල්පීන් සියලු දෙනාම අපි ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට ගෙන්වලා ඔවුන් විශේෂ ලියාපදිංචි කිරීමට මේ වන විට අපි ලක් කරා. ඒ අනුව අපි දන්නවා තින්නෝරු කනින සාම්ප්‍රදායිකව මේ සාම්ප්‍රදායික ශිල්පීන් කවුද කියන එක. ඒ අනුව ඔවුන්ගෙන් අපි ලබාගත්ත මේ තින්නෝරු මතුවෙන ප්‍රදේශ ඒවා සුවිශේෂී විදියට අපි GPS කණ්ඩායම් යටතේ ඒවා අපි අඳුරගෙන විශේෂයෙන්ම නිශ්චය කරලා ඔවුන්ට ඒ නිශ්චිත ස්ථානවල නියමිත පරිදි බාධාවකින් තොරව පරිසරයට හානියක් නොවන පරිදි අපි විශේෂ අවසරයක් ලිඛිත අවසරයක් ලබා දීලා මේ වන විට එම තින්නෝරු කැනීම් මේ මහා දේවාලයේ ඇසළ මංගල්‍ය නිමිති කරගෙන මේ වන විටත් සක්‍රියව ක්‍රියාත්මක වීම පවතිනවා කිසිදු බාධාවකින් තොරව. කතරගම දෙවියන් වල්ලි අම්මා හා තින්නෝරු වටා ගෙතුණු ජනප්‍රවාදයත් මේ පින්බිමට පැමිණෙන සුවහසක් බැතිමතුන්ගේ සිත් තුළ ජීවමානයි. ඒ විශ්වාසය කාලයත් සමග නොමැකි. පරම්පරාවෙන් පරම්පරාවට සුරැකී පැවතීම කතරගමේ සැබෑ අරුතයි. මේ ප්‍රදේශය සුවිශේෂී ප්‍රදේශයක්. ඇත්තට මේක නිවාසික ප්‍රදේශයක් නෙමෙයි. නමුත් මෙම කොටස් තුළ විවිධ සංචාරක ගමනාන්ත ක්‍රියාත්මක වෙනවා, සංචාරක නිකේතන ක්‍රියාත්මක වෙනවා. එය ආර්ථිකයටත් මහත් පිටුවහලක් වෙනවා. ඒ කෙසේ නමුත් අපි මේ තින්නෝරු මතුවන ස්ථාන මේ වන විට සුවිශේෂීව හඳුනාගෙන තියෙනවා සහ කිසිදු ආකාරයක ඉදිකිරීමක් ඒ සඳහා අවහිරවන ආකාරය හෝ ඒ සඳහා බාධා වන ආකාරයේ ඉදිකිරීමකට අපි ඉඩ ලබා දෙන්නේ නැහැ. මේ වෙන විට තීරණයක් අරගෙන තියෙනවා රජය වෙනුවෙන් මේ තින්නෝරු මේ කොච්චිපතාන් ප්‍රදේශයේ කුමන ස්ථානයක මතු වුණත් කුමන ආකාරයකින් මතු වුණත් ඒ තින්නෝරු වල අයිතිය රජයට ප්‍රාදේශීය ලේකම්වරයා හරහා දිසාපතිවරයා හරහා රජයට ලබාගෙන මේ තින්නෝරු සාම්ප්‍රදායිකව කන්න පුද්ගලයන් හර කිසිදු බාධාවකින් තොරව එම ඛනිජ ද්‍රව්‍ය ඉවත් කර ගැනීමේ නෛතික බලය දිස්ත්‍රික් ලේකම්තුමන් කඳවුරු බාර නිලධාරීතුමන් විදියට මේ වන විට විශේෂිත ලිපියකින්ම ප්‍රකාශයට පත් කරලා තිබෙනවා. කුමන ඉඩමක කුමන ආකාරයෙන් මෙම තින්නෝරු හම්බුණත් ඒවා රජ ලබාගෙන බැතිමතුන් අතරේ බෙදා දීමට මහා දේවාලයට ලබා දීමට කටයුතු කරනවා. තින්නෝරු එය නළල මත තබන සුදු පැහැති විභූතියක් නොවෙයි. එය බැතිමතුන්ගේ හදවත් තුළ පරම්පරා ගණනාවක් පුරා ජීවත් වන දේව ආශිර්වාදයේ අචල විශ්වාසයේ කේතයයි. ඇත්තටම ගවේෂණය කළ යුතු සුවිශේෂී ඛනිජ ද්‍රව්‍යයක් මේක. මොකද මේ මතුවෙන්නේ මුළු ලෝකෙම ශ්‍රී ලංකාව තුලත් ශ්‍රී ලංකාවෙත් මේ මොණ්ඩාග දිස්ත්‍රික්කයේ කතරගම ප්‍රාදේශීය ලේකම් කොට්ටාශයේ මේ කොච්චිපතාන කියන ප්‍රදේශයේ ආශ්‍රිතව පමණයි. එතකොටත් මේ වෙනද ඛනිජ ද්‍රව්‍ය සාමාන්‍යයෙන් වසර පුරාම දිගු කාලයක් තිස්සේ මේ පොළවේ රැඳිලා තියෙනවා. මම හිතන්නේ බොහෝ කාලයක් ඒවා ඉවත් කරන තෙක්. නමුත් මෙහි තියෙන සුවිශේෂත්වය තමයි මෙම කප් හිටවුවට පස්සේ තමයි මේ ඛනිජ ද්‍රව්‍ය මතුවෙන්නේ. ඊට පස්සේ දිය කැපුවට පස්සේ මේ ඛනිජ ද්‍රව්‍ය අතුරුදහන් වෙනවා. ඒ නිසා මේක ඉතාමත්ම සුවිශේෂී තත්ත්වයක්. ඒ නිසා අපි ආරාධනය කරනවා විශේෂයෙන්ම අපි සම්බන්ධ කර ගැනීමට බලාපොරොත්තු වෙනවා මේ සම්බන්ධයෙන් පරිශීලන කරලා අපේ මේ ජනතාව සහ මේ අපේ අනාගත පරම්පරාව මේ සම්බන්ධයෙන් දැනුවත් කිරීම ඉතාමත් වැදගත්
සමාජ කර්තව්‍යයක් කියලා මම විශ්වාස කරනවා. විශ්වාසයට විද්‍යාත්මක පැහැදිලි කිරීම සෑම විටම අවශ්‍ය නොවිය හැකි. ඇතැම් විට එය මිනිස් හදවත් තුළ පවතින භක්තියෙන් අත්දැකීම් වලින් හා සම්ප්‍රදායන්කින් යථාර්ථය පැහැදිලි කරනවා. කතරගම පින්බිමෙන් අප රැගෙන යන්නේද තින්නෝරු තිලකයක් පමණක් නොව භක්තියේ වටිනාකම සංස්කෘතික උරුමේ අගය සහ පරම්පරාවෙන් පරම්පරාවට සුරැකුණු විශ්වාසයක ආලෝකයයි.